සුබ දවසක් යාළුවනේ. Arduino Zone අපේ channel එකෙන් අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ අලුත්ම series එකක්. ඇත්තටම STM32 කියන microcontroller එක ගැන තමයි ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ. මේකත් Arduino වගේම, හැබැයි Arduino වලට වඩා performance වලින් වැඩි microcontroller එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ ඔයගොල්ලෝ STM32 package එක ගද්දි STM32 එකක් order කරද්දි ඔයගොල්ලන්ට හම්බෙන package එක මේක ඇතුළේ තියෙනවා. අපේ STM32 development board එක සහ headers bar දෙකක්. ඔයගොල්ලන්ට මේක බලුවොත් බලා ගන්න පුළුවන්. මෙතන අපි පාවිච්චි කරන්නේ STM32F 103යි C8 කියන STM32 version එක. මේකෙත් මේ STM32 කියන එකේ version කිහිපයක්ම තියෙනවා. අපි පාවිච්චි කරන මේ version එක. ඉතින් අපි මේ board එක ගත්තම මුලින්ම ඔයගොල්ලන්ට පේනවා මෙතන microcontroller එක තියෙනවා. මෙතන port එකක් USB micro USB port එකක් තියෙනවා. එතකොට ආයෙත් මෙතන අපේ reset button එකක් තියෙනවා. මෙතන ඊට පස්සේ අපිට මේ selectors දෙකක් තියෙනවා. මෙතන jumpers ගහලා jumpers සම්බන්ධ කරලා තියෙන selectors දෙකක් මේ විදිහට. ඊට අමතරව අපිට crystal එකක් තියෙනවා. මෙතන 8 MHz crystal එකක් තියෙන්නේ. ඒ වගේම අපිට LED දෙකක් තියෙනවා මෙතන තව programming interface එකක් තියෙනවා. ඒ වගේම voltage regulators වගේ දේවල් තියෙනවා. ඉතින් අපි මේ දේවල් ගැන සවිස්තරාත්මකව අපි ඉදිරි වීඩියෝස් වලදී කතා කරමු. අද වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට පෙන්නන්නේ මේක අපේ අපි මුලින්ම මේකට මේ headers පාස්ස ගන්න ඕනේ. ඉතින් ඒක තමයි අද වීඩියෝ එකේ පෙන්නන්නේ. අපි ඊළඟ වීඩියෝස් වලින් බලමු මේක කොහොමද ප්‍රෝග්‍රෑම් කරන්නේ, මේකේ මොනවද කරන්න පුළුවන් කියන දේවල් ගැන. මම මේක පාස් කරන්න කලින් මම ඔයගොල්ලන්ට පෙන්නන්න මේ STM32 එක අපිට භාවිතා වෙන තැන්. ඔයගොල්ලෝ සමහරවිට දැකලා ඇති මේ වගේ මිනි ඔසිලොස්කෝප්. මේක ඇත්තටම ඔසිලොස්කෝප් එකකින් කරන ගොඩක් දේවල් මේකෙන් කරගන්න පුළුවන්. ඉතින් මේක ඇතුලේ ගලවලා බැලුවොත් මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන තියෙන්නේ STM32 එකක්. මේක ඇතුළේ තියෙන STM32F 103 C8 මේ අපි පාවිච්චි කරන මේ මයික්‍රෝකන්ට්‍රෝලර් එකම තමයි මේකේ තියෙන්නේ. ඉතින් ඒ විදිහට ප්‍රායෝගිකව භාවිතා වෙන තැනුත් තියෙනවා. ඉතින් දැන් අපි දැන් මේ STM32 එක පාස්ස ගමු. ඉතින් මම මේ විදිහට headers bar දෙක මේ විදිහට තියෙනවා. පාස්සන්න යන්නේ. මුලින්ම අපි මේ දෙපැත්තෙම එක පින් එකක් පාස්සමු. ඊට පස්සේ අපි මේකේ alignment හරියද පොඩ්ඩක් බලන්න ඕනේ. හරි, දැන් අපිට අනිත් pins ටික පාස් ගන්න පුළුවන්.
හෙඩර්ස් ටික පාස් කරලා තියෙන්නේ. අපි ඊළඟ වීඩියෝස් වලින් බලමු මේක අපි කොහොමද ප්‍රෝග්‍රෑම් කරන්න කියලා. එහෙනම් අද වීඩියෝ එකට එකතු වුණාට ඔයගොල්ලන්ට ගොඩාක් ස්තුතියි. අපේ Arduino Zone YouTube channel එක like කරලා subscribe කරලා අනිත් අයටත් බලා ගන්න share කරන්න. එහෙනම් අපිත් එක්ක සම්බන්ධ වුණාට ගොඩාක් ස්තුතියි. අලුත්ම වීඩියෝ එකකින් නැවතත් හමුවෙමු.